ජෝර්ජ් ස්ටුවර්ට් සමාගමේ 190 වැනි සංවත්සරය වෙනුවෙන් සංචාරක ආකර්ෂණය දිනාගත් හපුතලේ ඇඩිෂම් බංගලාවේ වාහන නැවතුම්පළ අලුත් වැඩියා කිරීම සහ එම බංගලාවේ නිර්මාතෘ සර් තෝමස් ලෙස්ටර් විලර්ස් මහතාගේ පිළිරුවක් නිරාවරණය කිරීම පසුගියදා සිදු කරනු ලැබුවා. පහසුකම් සඳහා වාහන නවත්වා ගැනීම සඳහා අපි කා පාක් එකක් නිර්මාණය කරලා තිබෙනවා. ඒ වගේම මේ ස්ථානය නිර්මාණය කරපු නිර්මාතෘවරයා සර් තෝමස් විලියර්ස්ගේ ප්‍රතිරූවක් අපි අද විවෘත කරනවා. මෙයට අතහිත දුන්නේ ජෝර්ජ් ස්ටුවර්ට් තේ කම්පැනියෙන්. අද දින ඉතාම සතුටු දවසක් ජෝර්ජ් ස්ටුවර්ට් සමාගමට අවුරුදු 190ක් සමරන අද දවසේ අපි මෙතන ඇඩිෂම් බංගලාවට පැමිණිලා මෙතන ජෝර්ජ් ස්ටුවර්ට් සහ සමාගමේ සභාපති ධුරය දැරූ සර් තෝමස් විලියර්ස් සැමරුම වෙනුවෙන් එතුමාගේ පිළිරුවක් හදලා එන සහභාගි වෙන මෙතන නරඹන්න එන කට්ටියට එතුමා සමග ඡායාරූප ගැනීමට සහ ඊට අමතරව මේක ඉතාම පටු පාරකින් තමයි මේ ඇඩිෂම් බංගලෝ එකට තියෙන්නේ. එතකොට එන වාහනවලට වාහන නැවැත්වීමට අපහසුයක් තිබ්බා. ඒකට අපි පහසුකම් සලසලා කා පාක් එකකට අපි උදව් කරා.